Hi, අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Hello Ladies YouTube channel එකත් එක්ක. ඉතින් ගොඩ දෙනෙක් request කරලා තිබුණා මගේ room එකත් පෙන්වන්න කියලා. ඒ වගේම මම මොනවද අඳින්නේ? ඇඳුම්, එතකොට functions වලට යනකොට ඒතර මොනවාද පාවිච්චි කරන perfumes, handbags. ඉතින් ඒ විස්තර දැනගන්න ගොඩ දෙනෙක් කැමැත්තෙන් ඉන්නේ. අපි ගිහින් බලමු මගේ room එක කොහොමද තියෙන්නේ කියලා. එන්න. ඒ වගේම දැන් තියෙනවා කියන්නේ ඉතින් මේ වගේ ලස්සන වීඩියෝස් බලන්න ඕන නම් අනිවාර්යෙන්ම ගිහින් Hello Ladies YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ තමයි මට මගේ යාළුවෙක් දුන්න gift එකක්. ඉතින් නිකන් ඉන්න වෙලාවට මම යාත් සුරුරු කරගෙන තමයි ඉන්නේ. ලස්සනයි වගේ gift එක. ඒ වගේම මෙතන මගේ shoes තියෙන්නේ heels. ඉතින් මම මොඩල් කෙනෙක් සහ නිරූපණ ශාස්ත්‍රයේ ඉන්න එක්ක නිසා රංගන ශාස්ත්‍රයේ ඉන්න කෙනෙක් ඉඳලා මම හිතන්නේ heels මට අවශ්‍ය වෙනවා. එතකොට මෙතන මගේ perfumes තියෙනවා මම ආසම ඒවා. නිතර ඉතින් perfumes එතකොට body spray පාවිච්චි කරනවා මම හරි කැමති සුවඳින් ඉන්න. ඉතින් ගොඩ දෙනෙක් අහලා තියෙනවා මොනවද මම use කරන දේවල් කියලා. ඉතින් එතකොට මෙතන තියෙන මම පාවිච්චි කරන makeup එතකොට lenses මොඩල් කෙනෙක් නිසා අනිවාර්යයෙන්ම shoots වලට යනකොට lenses අවශ්‍ය වෙනවා. හැම වෙලාවෙම makeup එකෙන් ඉන්නේ. ඉතින් කොයි වෙලාවෙත් මූණ නිකන් නෑ. ඉතින් ඒ හින්දා මම හිතන්නේ මේ day cream එක මට අත්‍යවශ්‍ය එකක්. එතකොට මේකත් night cream එකක්. මම හිතන්නේ හැම වෙලාවෙම මේවා පාවිච්චි කරන්න ඕනේ මූණට මේ ප්‍රතිකාරයක් දක්වන්න. ඉතින් ඒ හින්දා මම මේවා use කරන්නේ. මේ තමයි මගේ pouch එක. මේකෙත් ඇත්තටම makeup තියෙන්නේ මගේ MAC. එතකොට මේ shadows ඒවා හැම වෙලාවෙම ඉතින් මොඩල් කරන කෙනෙක් නිසා මම මේකප් ගොඩක් අර සැලුන් වලට ගිහලා දාගෙන මේකප් බොඩ තිබ්බට ඉතින් හැබැයි නිකන් ස්ටෑන්ඩ් බයි තියාගෙන ඉන්නවා අවශ්‍ය වෙලාවට මට ලිප්ස්ටික් මොන හරි එහෙම අවශ්‍ය වුණොත් මේකෙත් මස්කාරා එතකොට මේ වගේ මුදු බ්‍රෂස් ලිප්ස්ටික් ඒ වගේ දේවල් තමයි මේක තියෙන්නේ මේ පවුච් එකේ. එතකොට මේ පවුච් එකේ මගේ තියෙන කොයි හරි ෂූටින් යනකොට අරගෙන යන්න ඕනේ ඒවා හොදද්දි කරදී අනිවාර්යයෙන්ම මේවා ෆේස් වොෂ් එකක් පාවිච්චි කරනවා මම. මොකද අපිට මේකප් රිමූව් කරන්න ඕන නිසා. එතකොට මේකේ තියෙනවා බාත් වලට අවශ්‍ය හැමදේම. එතකොට මේකින් තමයි අංග ස්ක්‍රබ් කරගන්නේ. ඉතින් මේවා තමයි තියෙන්නේ මේ පවුච් එකේ. එතකොට ඔයගොල්ලන්ට එන්න පේනවද මගේ කබඩ් එක? මෙතන තියෙන්නේ මගේ මම යූස් කරන ඇඳුම්. මෙතන බ්ලේසර් එකක් තියෙනවා. මම බ්ලේසර් වලට හරි කැමතියි. හේතුව ඒක ඇඳහම ලස්සන එලිගන්ට් ලුක් එකක් ගෙනල්ලා දෙනවා. එතකොට මෙතන තියෙන ජම්ප් එකක්. ඉතින් හැම වෙලාවෙම ලස්සන කියුට් එක නම් මම හරි කැමතියි. ඉතින් මේ කලර්ස් මට හරි ලස්සනයි ඇඳහම. ඉතින් එකක් තියෙනවා. ඒතර මේ ඩ්‍රෙස් එකටත් මම හරි කැමතියි. කලර්ෆුල් ඒවා අඳින්න. මොකද අපි යන් ගර්ල්ස් නිසා මම හිතනවා අපිට ඒ වගේ කලර්ස් මැච් වෙනවා කියලා. එතකොට මෙතනත් තියෙන ඉතින් මගේ ওই ජිම් අඳින ඇඳුම් අනම් මම යූකුම. එතකොට ඒකත් පෙන්නන්නන්නේ. මේ පැත්තේ මගේ හෑන්ඩ් බෑග්ස් තියෙනවා. එතකොට මේ හරි මගේ ඩ්‍රෙසස් ටොප්ස් ඒව තමයි තියෙන්නේ. මම කැමතියි. මේක මට මේ gift එකක් ලැබිච්ච එකක්. ඉතින් මේකෙත් මේකප් තමයි තියෙන්නේ අත්‍තරම. තාම යූස් කරලත් නෑ මම හිතන්නේ. එතකොට මේකේ තියෙන nail colors පාවිච්චි කරනවා. මොකද අනිවාර්යයෙන්ම අපිට ෂූට්ස් වලට යනකොට හැම වෙලාවෙම අවශ්‍ය වෙන දේවල්. එතකොට මෙතන තියෙනවා මගේ පවුච් එක. මේකත් මම කොයි හරි යනකොට මට අවශ්‍ය මගේ විටමින්ස් ඒවා මේවා ටූත් බ්‍රෂ් එක ඒවා අරගෙන යන්නේ. එතකොට මම මොන හරි පැක්ස් දානවනේ ඒවත් වෙනම අරගෙන යනවා මගේ මූණ ෆ්‍රෙෂ් කරගන්න. ඉතින් ඒව තමයි තියෙන්නේ.
එතනත් තියෙන්නේ මගේ චූටි ඔය පාටිස් වලට ගෙනියනකොට චූටි බෑග්ස් ඒ වගේ දේවල්. එතකොට මෙතන බෑන්ඩ්ස් අනම් තියෙනවා දාන. ජුවලරි පොඩි ඒවා කරාබු ඒ දේවල්. එතකොට මේ බෑග් එක තමයි මම කොහෙද ජිම් යනකොට සහ මට හරි ලේසියි මොන හරි හැමදාම මේකේ දාගෙන යන්න. මේ ගොඩක්ලට මම හෑන්ඩ් බෑග්ස් ගොඩාක් යූස් කරනවා අඩුයි ඇත්තටම. ගොඩක්ලට මේකේ හැමදේම දරපට ගාලා මේ පරක්කු වෙලා තියෙන වෙලාවට ටට්ටක් ගාලා තියෙන ඒවා සමහර වෙලාවට ඒකේ ක්ලීන් හැමදාම අරගෙන යනවා. ඒක නස් කරන්නත් වෙලාවක් නෑ. ඇත්තට ඒ කියන්නේ මේක හැම වෙලාවෙම හැමදේම ඒ විදිහටම තියෙනවා. ඉතින් හැමදාම අරගෙන යන්නේ මේ බෑග් එක. මොකද මට ඒක ඊසි. ඒව තමයි ඉතින් මෙතන තියෙනවා තව මගේ හෑන්ඩ් බෑග්ස්. ඉතින් මේ හෑන්ඩ් බෑග්ස් මං කොයි හරි යනකොට මොකක් හරි දේවල් වලට පාවිච්චි කරන යන්නේ ලොකුවට හෑන්ඩ් බෑග්ස් වලට එහෙම කැමති ෆෑන් කෙනෙක් නෙවෙයි. හැබැයි ලොකු බෑග්ස් නෑ හැම වෙලාවෙම පාවිච්චි කරන්නේ. මොකද මට මගේ බඩුව අරගෙන යන්න හරි පහසුයි. ඉතින් ඒ හින්දා ඒකට ගැලපෙන බෑග්ස් තමයි පාවිච්චි කරන්නේ. එතකොට මෙතන මගේ හීල්ස් තියෙනවා. ස්පෝර්ට් ෂූස් ඒව මේවා හීල්ස්. එතකොට මගේ බ්ලෝ ඩ්‍රයි. ඉතින් අනිවාර්යෙන්ම හැමතිස්සම නානවනේ. ඒ කියන්නේ කොයි වෙලාවෙත් මම හැමදාම ඩේලි මට නාන්න ඕනේ වෙනවා. මොකද හේතුව මොනවාරි හෙයාර් ස්ප්‍රේ අනම්මන හැමදාම ෂූට්ස් වලට ගියහම අපි යූස් කරන හින්දා ඉතින් එතකොට අනිවාර්යෙන් බ්ලෝ ඩ්‍රයි එකක් අවශ්‍ය වෙනවා. කොණ්ඩේ අයන් කරන අයන් එකයි. ඉතින් ඒව තමයි තියෙන මගේ ෂූස්. මෙතන ජිම් එකට යූස් කරන ඒවා. එතකොට නෝමල් මම කැෂුවල් දාන ඒවා. ඒ දේවල් තමයි තියෙන්නේ. මෙතන ඇත්තටම මම නිකන් ඉන්න වෙලාවට මොන හරි ලියනවා නම් චිත්‍රයක් අඳිනවා නම් රිලැක්ස් එකේ ඉන්න වෙලාවට මගේ ටැබ් එක තියෙනවා මෙතන. ඒක සහ ලැප්ටොප් එක මොන හරි ෆිල්ම්ස් බලනවා නම් ඉතින් ගොඩක් වෙලාවට දැන් ටීවී වලට වඩා මේ ෆෝන් ටැබ් වලට තමයි පුරුදු වෙලා ඉන්නේ යන් අය. ඉතින් මම හිතන්නේ මේකේ තමයි ගොඩක් වෙලාවට කාලය ගත කරන්නේ නිකන් ඉන්න වෙලාවට. සහ මගේ කාමරේ කොහේ ගිහිල්ලාවත් මට හරි රිලැක්ස්. මගේ කාමරේ ඉන්න තරම් කොහෙවත් කොහේ ගියත් මට ඒ නිදහස නැහැ. ඉතින් මම හිතන්නේ මගේ රූම් එකේ ඉන්න එක තමයි මට තියෙන නිදහසම.